taste, can't erase bitterness in my face. Work a job every day till your dreams fade away. Like a card, never change, play the game that we say. I need a break. Time staying strong, need to move on to be what I want. I'll keep dreaming on. Time staying strong, need to move on to be what I want. I'll keep dreaming on. අපි යන්නේ නුවර එළිය වටිනාවක්. Hi everyone, welcome back to our YouTube channel. මේ තමයි අපේ නුවර එළිය trip එකේ ඊළඟ වීඩියෝ එක. ඉතින් අපි දෙන decide කරා අපේ trip එකේ සම්පූර්ණ videos ටික ඔයාලට අරන් එන්න. ඉතින් දිගටම අපේ YouTube channel එක subscribe කරලා තියාගන්න. තාමත් subscribe කරලා නැත්නම් දැන්මම subscribe කරලා bell icon එක click කරන්න. ඉතින් ඇත්තටම සතුටුයි අපි මේ වීඩියෝ එක දාන දවසේ වෙද්දී අපේ channel එකේ subscribers ලා ප්‍රමාණය 200 පැන්නුවා. ඉතින් ගොඩක් සතුටුයි අපි දෙන්නටම. ඉතින් මේ හැම දෙයකටම ඔයාලට ගොඩක් thank you. දිගටම අපේ channel එකත් එක්ක එකතු වෙන්න. ඕවල් එක හොඳයි නේද? මාළු මරට හොඳයි. ඒක දාන්න. අපි හොටෙල් එකේ ටික වෙලාවක් ඉඳලා දවල්ට කාලා ඊට පස්සේ ආව ගෙගිරි පාක් එකට. ඉතින් ගෙගිරි පාක් එකට ඇවිත් අපි ඉතින් දිගටම ඇවිදගෙන ගියා ඉස්සරහට. යනකොට මල්ලට ඕන වුණා සන්ග්ලාස් එකක් ගන්න. ඉතින් එතන තිබුණා චූටි කඩවල් ටිකක්. ඉතින් මේ වගේ මිල නම් ටිකක් වැඩි අනිත් කඩවල් වලට සාපේක්ෂව මං හිතන විදිහට. ඉතින් එතනින් අපි සන්ග්ලාස් එකකුත් අරගෙන ඉස්සරහටම ගියා. මේ වෙලාවේ පොඩ්ඩක් මීදුම පොඩ්ඩක් නෙමෙයි ගොඩක් මීදුම ටිකක් පින්න වගේ තිබුණා. වහිනවා පායනවා එහෙම. ඉතින් නුවර එළිය වැස්සටනේ ලස්සනයි කියන්නේ. ඉතින් ඇත්තටම ලස්සනයි. හැබැයි ගොඩක් සීතලයි. ඉතින් අපි ඒව ගැන මුකුත් හිතන්නේ නැතුව අපි ඉතින් ආවේ එන්ජොයි කරන්නනේ. ඉතින් අපි ඉස්සරහටම ඇවිදගෙන ගියා. කඩලා මේ වෙන කාට හරි ගන්න. අපේ ඉන්නේ. ඉතින් ඔහොම යනකොට අපිට ඉස්සරහා ටිකට් ගන්න ඕනේ. මොකද පාර්කයට ඇතුල් වෙද්දිම අපි ටිකට් එකක් ගන්න ඕනි. ටිකට් එක මිල ගණන් ළමයින්ට රුපියල් 50යි, වැඩිහිටියන්ට රුපියල් 100යි. ඉතින් අපි 4 දෙනා ටිකට් 4ක් අරගෙන ගෙගිරි පාක් එකට ඇතුල් වුණා. ටිකට් ප්‍රයිස් කොහොමද? 100යි. එකනට 100යි. අපි මේ පුරු බබාලා දෙන්නෙක් ඉන්නවා. එයාලට 50යිද? ඒගොල්ලෝ අම්මලත් එක්ක ආවම 50 ගන්න එන්නේ. එහෙම හතරක් දෙන්න. Nordina? Tamari. Our family mama vanditala. Alright. මේක අපෝ තියාගන්න ඕනද? අපෝ ඉදි දෙන්න ඕනද? නෑ. අපෝ වන්දන්න. දවසන වෙන්නේ. අපෝ ඉදි වෙන්නන්න ඕනද මෙතන එළියට එදි? නැත්නම් ප්‍රශ්නයක් නෑනේ. ටිකට් දෙන්න යනවා. මම boatride වලට මෙතන පේ කරන්නේ. ආයෙ පීටන. ගෙගිරි පාක් එකට ඇතුල් වෙද්දිම තියෙනවා ගෙගිරි වැව ගාව boatride යන්න. ඉතින් අපි දෙන්නට ආසිත උනා ඉස්සල්ලාම boatride එකක් ගියා නම් හොඳයි කියලා. ඉතින් අපි මිල ගණන් කතා කරගත්තා. normal boatride එකක් යන්න රුපියල් 2500ක් ඉල්ලුවා. පැය භාගයක් විතර අපිට රයිඩ් කරන්න පුළුවන් කියලා. අපි කතා කරගෙන කොහොම හරි 2000කට යන්න කතා කරගත්තා. පැය භාගයක් විතර යනවා 2500යි. මල්ලි යන්න.
ඉතින් අපි normal boat එක තමයි යන්න ගියේ. නමුත් අපිට පස්සේ තමයි මතක් වුණේ normal boat විතරක් නෙවෙයි මේක තව option තියෙනවනේ කියලා. ඉතින් එතකොට අපි ඉතින් භාගයක් විතර ගිහින් ඉවරයි. ඉතින් අපිට පස්සේ හිතුණා අපරාධ අපිට තව කතා කරලා බලන් තිබුණා. ස්පීඩ් බෝට් වල ප්‍රයිස් කොහොමද? අර බයික් එකක් වගේ එකක් තිබුණා. ඒකේ ප්‍රයිස් කොහොමද කියලා. ඉතින් කමක් නැහැ. ඉතින් අපි කොහොම හරි ඉතින් එන්ජොයි කරානේ. අපි පැය භාගයක් විතර ඉතින් රයිඩ් එක තිබුණා. ඉතින් ඔහොම අපි බෝට් රයිඩ් එකත් ගිහින් ආයෙත් පාක් එකටම ආවා. මෙන්න අපි හාබර් එක. අපි හාබර් එකට ආවා. ඔන්න ලොකේට් කරා. ඉවරයි. රයිට්. දැන් එක බලන්න. ඉතින් ගිගිරි පාක් එක කියන්නේ ඇත්තටම ලස්සන තැනක්. මල් වලින් පිරිච්ච හරි නිස්කලංක හරිම ලස්සන තැනක්. ඉතින් ඇත්තටම අපි ඉන්නේ පොළොන්නරුවේ. ඉතින් පොළොන්නරුව කියන්නේ වේල දේශගුණයක් තියෙන පැත්තක්නේ. ඉතින් නුවර එළිය වගේ පැත්තකට ගියාම ඒක මාර විදිහට දැනෙනවා. මාරම ෆීලිං එකක් දැනෙන්නේ. අනේ මේ ටිකේ ෆොටෝ එකක් ගමු. ගමු. මේ ස්ලෝ මෝෂන් එකක් ගන්නවද? මේ ස්ලෝ මෝෂන් එකක් ගන්නවද? බෝට් රයිඩ් එකත් ගිහින් ආයෙත් අපි පාක් එකේ ටිකක් ඇවිදලා ලස්සන ෆොටෝස් ටිකුත් අරගෙන අපි ආයෙත් හොටෙල් එකට ආවා. අපිට ඊළඟට අපි යන්න ප්ලෑන් කරේ අබේවලට. ඉතින් අපි ඒකෙත් වීඩියෝස් අපි ඔයාලට අරන් එන්නම්. දිගටම vlog එකත් එක්ක එකතු වෙන්න. ඒ වගේම අපි ගත්ත ලස්සන ෆොටෝස් අපේ FB page එකේ අපි දාලා තියෙන්නේ. ඔයාලට බලන්න පුළුවන්. අපි ඊළඟ vlog එකත් තරම් ඉක්මනට එන්න. එතකන් අපේ channel එකත් එක්ක එකතු වෙන්න. එහෙනම් හැමෝම පරිස්සමෙන් ඉන්න. bye.